හයි ගයිස්, ඉතින් ඔයාලට කොහොමද? සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ලබන්න වූ අලුත් අවුරුද්ද සුබම සුබ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයාලත් එක්ක කොහොමද ඔයාගේ ලැප්ටොප් එක එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්නේ ඔයාගේ ගේම්ස් වලට. ඉතින් ඔයාගේ කම්පියුටර් එක එහෙම නැත්නම් ලැප්ටොප් එක ස්පීඩ් නැති පොඩි කම්පියුටර් එකක් නම්, ඒ කියන්නේ performance අඩු කම්පියුටර් එකක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ටිප් එක යූස් කරලා ඔයාගේ කම්පියුටර් එක ස්පීඩ් අප් කරගන්න. රයිට්, ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕන මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඔයා ගාවට ගෙන ගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්නේ කියලා බලන්න. රයිට් ගයිස්, ඉතින් ආයෙත් මතක් කරනවා YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් ඔයා subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. රයිට්, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා description එකේ හරි pin comment එකේ හරි දාලා තියෙන link එකක්. ඔයාලට පුළුවන් මේ link එක use කරලා මෙන්න මේ file එක download කරගන්න. ඉතින් file එක download කරගත්තට පස්සේ මෙන්න මේ වගේ zip file එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට extract කරගන්න මේ file එක. ඔයාලට පුළුවන් right click කරගන්න. right click කරලා ඔයාලට පුළුවන් extract here කියන එක click කරගන්න. click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ file එකක්. right, ඉතින් ඔයාලට මේ file එකෙන් තමයි මේ computer එක speed up කරගන්න වෙන්නේ. මේ ෆයිල් එක ඇතුළේ තියෙන back files වලින්. right, ඉතින් ඔයාලට පුළුවන් දැන් මේ ෆයිල් එක ඇතුළට යන්න. ෆයිල් එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ වගේ folders ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයා මේ start කියන folder එක click කරගන්න ඕන. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ files තුනක් බලා ගන්න පුළුවන්. right, ඉතින් ඔයාලට කැමති නම් readme එක follow කරන්න පුළුවන්. මමත් මේ steps ටික හරියටම ඔයාලට කියලා දෙනවා. එහෙම නැත්නම් ඔයාලට readme එක බලලා සම්පූර්ණයෙන්ම ඔයාගේ computer එක optimize කරගන්න පුළුවන්. right, ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි readme එක තියෙන්නේ. දැන් ඔයාලට මෙන්න මේ දෙවෙනියට තියෙන එක double click කරගන්න පුළුවන්. ඔයාගේ computer එකේ changes කරන්න කලින් මෙන්න මේ restore point එකක් ඔයා create කරගෙන තියාගන්න ඕන. ඉතින් මේකට හේතුව තමයි ඔයාලට ආයෙත් අවශ්‍ය වුණොත් පරණ settings ටික ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට system restore කියන එක click කරගන්න. ඒක click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා select කරගන්න ඔයාගේ restore point එක. restore point එක select කරාට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් පරණ settings ටික ගන්න. right, ඉතින් ඔයාලට පුළුවන් ආයෙත් configure වලට යන්න. configure වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ configure ටිකක්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන 107ට වෙනකන් වැඩි කරගන්න. ඊට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම බලන්න ඕන මේ උඩින් තියෙන tick එක turn on system protection කියන එක select කරගෙන තියාගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක apply කරන්න. apply කරාට පස්සේ ඔයාගේ system එකට මෙන්න මේක apply වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ටික වෙලාවක් බලාගෙන ඉන්න apply වුණාට පස්සේ ඊට පස්සේ පුළුවන් ඔයාලට මේක okay කරගන්න. right, ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන create කියන එකක් දෙන්න. create කියන එක දීලා ඔයාලට අද date එක හරි ඔයාලට කැමති නමක්, ඒ කියන්නේ මතක හිටින නමක් ඔයාලට මේකට enter කරගන්න පුළුවන්. right, ඉතින් මම අද date එක, ඒ කියන්නේ වීඩියෝ එක හදපු date එක මෙන්න මේ විදිහට enter කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම date එක enter කරලා create කියන එක click කරගන්නවා. ඉතින් create කියන එක click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් විනාඩි කිහිපයක් යාවි ඔයාගේ restore point එක create වෙන්න මෙන්න මේ විදිහට load වෙවි. ඉතින් ඔයාලට මේක සම්පූර්ණයෙන්ම create වෙලා ඉවරුනාට පස්සේ මෙන්න මේ විදිහට notification එකක් එවිට පස්සේ ඔයාලට පුළුවන් මේක close කරගන්න. close කරලා ඔයාලට පුළුවන් okay කරගන්න. right, දැන් ඔයාගේ computer එකේ restore point එක create කරලා ඉවරයි. දැන් අපි බලමු ඔයාගේ computer එකේ settings ටික කොහොමද optimize කරගන්න කියලා. ඉතින් ඊට කලින් ඔයාලට මෙන්න මේ විදිහට startups ටික disable කරගන්න වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය නැති හැම startup එකක්ම මම මේ කරලා තියෙන විදිහට ඔයාලට පුළුවන් disable කරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන right click කරලා disable එහෙම නැත්නම් enable කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. right, ඉතින් ඔයාලට අනවශ්‍ය හැම startup එකක්ම මෙන්න මේ විදිහට disable කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ tab එක close කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ හැම එකම මම disable කරලා තියෙන්නේ. right, මේ විදිහට ඔයාලට පුළුවන් folder එකෙන් back වෙන්න. back වෙලා මේ දෙවෙනි folder එකට ඔයාලට යන්න පුළුවන්. folder එකට ගියට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ bat file එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ bat file එක run කරගන්න. right, මේ bat file එක run කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ bat file එක fully run වෙනකන් ඉන්න close කරන්න යන්න එපා මගදී. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ process එක මගදී close කරන්න යන්න එපා. මොකද මම කලින් close කරලා ගොඩක් experience ගත්තා. මගේ computer එක පොඩක් slow වුණා. ඉතින් ඒක මම fix කරගත්තා. දැන් ඔයාලට පුළුවන් ඉතින් අනිවාර්යයෙන් මේක 100%ක් run වෙනකන් හරියටම තියලා තියන්න. ඉතින් ටික වෙලාවක් යාවි අනිවාර්යයෙන්ම ඔයාගේ computer එකේ performance අනුව තමයි මේකේ වෙලාව තීරණය වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන් මතක තියාගන්න කිසිම background process එකක් run වෙන වෙලාවට මේක run කරන්න යන්න එපා. ඔයාගේ time එකක් තියෙන වෙලාවට full time එකක් දෙන්න පුළුවන් වෙලාවට මේක ඔයාලට run කරගන්න පුළුවන්. නැත්නම් ඔයාගේ laptop එක මේක මගදී close කරොත් slow වෙන්න තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. right, මෙන්න මේ විදිහට මේක run කරගෙන ඉවරනාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දෙවෙනි folder එකට යන්න. මම දැන් මෙන්න මේ විදිහට දෙවෙනි folder එකට යනවා. folder එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ bat files ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. right, ඔයාලට පුළුවන් මේ bat files එකකින් එක run කරගන්න. මෙන්න මේ විදිහට double click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ notification එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ notification එකට yes දෙන්න. yes දුන්නට පස්සේ ඔයාලට ආයෙත් මේ වගේ එකක් එවි. ඔයාලට පුළුවන් මේක okay කරගන්න. ඔයාලට මේ තුනම, ඒ කියන්නේ මේ ඉතුරු දෙකත් මෙන්න මේ
විදිහටම රන් කරගන්න පුළුවන්. මේ විදිහට රන් කරගත්තට පස්සේ ඔයාට කලින් ආපු notifications මෙන්න මේ විදිහටම ආයෙත් එන්න පුළුවන්. ඉතින් ඔයාට මේ විදිහට yes කරගන්න පුළුවන්, okay කරගන්න පුළුවන්. මේ අන්තිම එකටත් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට yes කරගෙන okay කරගන්න. right ඉතින් ඔයා මේ folder එකේ තියෙන bat files තුනම මෙන්න මේ විදිහට run කරගත්තට පස්සේ ඔයාට පුළුවන් අනිත් folder එකට යන්න. right ඉතින් මෙන්න මේ විදිහට back වෙන්න පුළුවන් ඔයාට වගේ folder එකෙන් back වුණාට පස්සේ මෙන්න මේ හතරවෙනියට තියෙන folder එකට ඔයාට යන්න පුළුවන්. ගිහිල්ලා ඔයාට කරන්න තියෙන මේ උඩින්ම තියෙන CMD file එක run කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේක double click කරගන්න. මේක double click කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් මේක දැන් continue කරගන්න. continue කරාට පස්සේ මෙන්න මේ විදිහට close වෙලා යයි. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ දෙවෙනි bat file එකත් අර කලින් run කරගත්ත විදිහටම මෙන්න මේ විදිහට run කරගන්න. ඊට පස්සේ තුන්වෙනියට තියෙන මේ CMD file එකත් ඔයා run කරගන්න ඕන. ඒකත් මෙන්න මේ වගේ run වුණාට පස්සේ ඔයාට පුළුවන් මේක continue කරගන්න. ඉතින් මේකට ටික වෙලාවක් යාවි ඔයාට complete වෙන්න. ඒකට තප්පර කිහිපයක් විනාඩි කිහිපයක් වෙන්න පුළුවන්. ඔයගේ computer එකේ performance අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ continue කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඊළඟ bat file එකත් මෙන්න මේ විදිහට run කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන bat file එක මෙන්න මේ විදිහට ඔයාට run කරගන්න පුළුවන්. right ඉතින් මේ folder එකේ තියෙන ඔක්කොම files ටික ඔයාට මෙන්න මේ විදිහට run කරගත්තට පස්සේ ඔයාට පුළුවන් back වෙන්න. finally ඔයාට පුළුවන් මෙන්න මේක run කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට run කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයගේ computer එක සම්පූර්ණයෙන්ම refresh වෙලා ගියා. ඉතින් ඔයාට පුළුවන් මේක run වෙලා ඉවරනාට පස්සේ complete කරගන්න. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න මම අර කලින් කිව්ව temporary files එහෙම delete කරන අර මම ඉස්සෙල්ලාම run කරපු bat file එක අනිවාර්යෙන් මතක තියාගන්න ඒක සම්පූර්ණයෙන්ම run වෙනකන් ඉන්න. මගදී close කරන්න යන්න එපා. ඔයගේ computer එකට ගොඩක් ලොකුවට effect වෙයි. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයගේ computer එක restart කරලා ඔයා කැමති ඕන game එකක් ඕන විදියකට run කරගන්න. ඉතින් අනිවාර්යෙන් try කරලා බලන්න. try කරලා comment එකක් දාගෙන යන්න. මේ වගේ videos ඔයාට තවත් ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාට පුළුවන් මගේ videos ඔයා ගාවටම ගෙන ගන්න. ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක හමු වෙමු. සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම අදට යනවා.